2024 අලුත් අවුරුද්දක්. ඔයා ආසයි නේද 2024 ඔයාගේ අවුරුද්ද කරගන්න, සුපිරියක් කරගන්න ඔයා ආසයි නේද? මොකද්ද එහෙනම් කරන්න ඕනේ? ඔයා ආසයි නේද ජොබ් එකේ හොඳ තැනකට එන්න? හැමදේම මම අද මේ වීඩියෝ එකේ ඔයගලන්ට කියලා දෙනවා. ඔයා කොහොමද ඔයාගේ හොඳම version එක, ඔයාගේ best version එක මේ අවුරුද්දේ කොහොමද ඔයා ළඟා කරගන්න ඕනේ? හැමදේම මම කියලා දෙනවා මේ MCodes Frontend YouTube channel එක. එන්න අපි කෙලිම යමු වීඩියෝ එකට. අයිබෝන් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුලස් ඉන්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. අපේ channel එකේ මම HTML, CSS, JavaScript, React.js, Next.js, UI UX concept ගොඩක් දේවල් අපේ මේ channel එකේ මම ගොඩක් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝත් බලන්න පුළුවන්. මගේ channel එකේ හැම එකම තියෙනවා. මගේ playlist ඔක්කොම description එකේ තියෙනවා. හරි. අද අපි කතා කරන්න යන්නේ special video එකක්, discussion video එකක් විදිහට තමයි අද වීඩියෝ එක මම කතා කරන්න යන්නේ 2024 සුපිරියක් කරගන්නේ කොහොමද? 2024 ඔයාගේම අවුරුද්ද කරගන්නේ කොහොමද? ඒක තමයි අද මේ වීඩියෝ එකේ මම කතා කරන්න යන්නේ. හරි. අපි කෙලින්ම බලමු පළවෙනි දේ හැටියට. මොකක්ද අපි කරන්න ඕනේ? ජනවාරි 1 වෙනිදා ඉඳන් ඔයා කරන්න ඕන අංක 1 දේ තමයි ඔයා මුලින්ම ඩයරි එකක් හරි පොතක් හරි මුලින්ම පාවිච්චි කරන්න through the entire year. මුළු අවුරුද්ද පුරාම පාවිච්චි කරන්න එක පොතක් ගන්න. ඔයා ඒ පොතේ එදිනෙදා කරන හැම දේම ඔයා ඒකේ ලියන්න ඕනේ. ඒ කියන්නේ රචනා පිට ලියන්න ඕනේ නෑ. ඔයා ලියන්න, ඔයා හිතමු මෙහෙම ඔයා ජොබ් එකක් කරන කෙනෙක්. right? ඔයා ඒ ජොබ් එකේ පළවෙනි දවසේ ඉඳන්ම ඔයාට හම්බෙච්ච වැඩේ, ඔයා ඒ වැඩේ ඉගෙනගත්තු දෙයක් මොනවා හරි තියෙනවනම් ස්පෙෂල් දෙයක්, ඔයා ඒක මුළු වෙලාවෙම ලියන්න ඕනෙත් නැහැ. ඔයා දවස අපි තුන් පළවෙනිදා දෙවෙනිදා ඒ දවස් ඉවරුණාන් පස්සේ ඔයාට පොඩි කටසටහනක් ඔයා පොයින්ට් ෆෝම් එකේ ලියන්න ගන්න. ඒක සෑහෙන වටින දෙයක්. ජනවාරි 1 වෙනිදා ඉඳන්ම ඔයාට ඒක කරන්න පුළුවන් නම්. හරිද? ඔයා පොතක් එහෙම නැත්නම් ඩයරි එකක් නැත්නම් පොතක් හරිද? ඒක අනිවාර්යයෙන්ම තියාගන්න. ඒක සෑහෙන්න වටිනවා ඔයාට. මොකටද ඒක ඔයාට වටින්නේ? මම මේක කියන්නම්. performance review තියෙනවා ඕනම ඔෆිස් එකක. performance review වලදී ඔයාට ඒක අනිවාර්යෙන් වැදගත් වෙනවා. අන්න ඒ නිසා තමයි ඔයා ඒක තියාගන්නේ. ඒ වගේම ඔයාගේ progress එක ඔයාටම මැනගන්නත් පුළුවන්. ඔයා දවසින් දවස ඔයා හැමදේම ලියනකොට ඔයාට monthly වුණත් ඔයාට බලා ගන්න පුළුවන් ඔයා කොතනද ඉන්නේ. අන්න ඒක. ඒ නිසා ඔයා පළවෙනි දේ හැටියට ඔයා maintain කරන්න diary එකක්. ඒ කියන්නේ document එකක් ඔයා maintain කරන්න. ඔයා කරන projects ගැන ඔක්කොම highlights ලියන්න. හරිද? අනිත් වැදගත් දේ තමයි දැන් ඔයා මේ maintain කරන පොත ඔයාට හැමතිස්සෙම පේන තැනක තියාගන්න. හරිද? දැන් ඔයා පළවෙනිදා දැන් ජනවාරි 1 වෙනිදා ඔයා ලියන්න ගන්නවා. දැන් මාසයක් වුණත් ලියනවා. පෙබරවාරි මැද වෙද්දී ඔය පොත නැති වෙන්න බෑ. ඒ පොත තියෙන්න ඕන ඒ තියෙන අදාළ තැනේ. ඔයාගේ මේසයක් උඩ නම් තියෙන්නේ, ඔයත් එක්කම ඔයාගේ බෑග් එකේ නම් තියෙන්නේ. ඒක එතනම තියෙන්න ඕන. ඒ කියන්නේ ඔයාට ඒක දකින්න තියෙන්න ඕනේ. මොකද ඔයා ඒක දකින්න පාරක් පාසා ඔයාට ලියන්න මොනවා හරි කරුණක් තියෙනවනම් ඔයක ඔයාට ලියන්න පුළුවන්නේ. ඒක නිසා ඔයා ගාව මේ පොත තියාගන්න. පොතක් මේන්ටේන් කරන එක සෑහෙන වටිනවා. මොකද ඒකේ වටිනාකම ඔයාට දැනෙන්නේ අවුරුද්ද අවසානයේදී. අවුරුදු අවසානයේදී ඔයාට පේනවා ඔයාගේ progress එක. ඔයාගේ progress එක ඔයා වැටුණු තැනක් තියෙනවා නම් ඒ වැටිච්ච තැන කොතනද? ඔයාට ප්‍රශ්නයක් ආව නම් කොතනින්ද ඒ ප්‍රශ්නේ ආවේ? ඔයා කොහොමද ඒක overcome කරේ? ඔයාගේ අකුරෙන්ම ඔයාට ඒක පේද්දී ඔයාට ඊළඟ අවුරුද්දේ වුණත් ඔයා දන්නවා ආයේ මම කොහොමද ඒ වැරද්ද නොකර මම හරි විදිහට ආයේ වැඩේ කරන්නේ කොහොමද? අන්න ඒව වුණත් ඔයා ඒකේ ලියලා තියෙනවා. අන්න ඒක සෑහෙන වටිනවා ඔයාට. අන්න ඒ නිසා තමයි මම කියන්නේ අනිවාර්යයෙන්ම පොතක් මේන්ටේන් කරන්න කියලා. අන්න ඒක මතක තියාගන්න. පොතක් ජනවාරි 1 වෙනිදා ඉඳන්ම දෙසැම්බර් 31 වෙනකම් මේන්ටේන් කරගන්න. මේ පොත ඔයාගේ වටිනම පොතක්. ඒක අනිවාර්යෙන් පළවෙනි පොයින්ට් එක ඔයාගේ. ඊළඟට කරන්න පුළුවන් දෙයක් තියෙනවා. ඒ තමයි ඔයා අලුත් ස්කිල් එකක් ඉගෙන ගන්න. දැන් ඔයා already මොකක් හරි ස්කිල් එකක් ඉගෙනගෙන ඇති. අපි හිතමු HTML, CSS, JavaScript දන්නවා. හරි. එහෙනම් ඊළඟට ඔයා React.js ඉගෙන ගන්න යන්න. React.js සෑහෙන්න හොඳයි. අන්න ඒ වගේ React.js ඉගෙන ගත්තා නම් ඔයා Next.js ඉගෙන ගන්න. මම playlist වීඩියෝ ටියුටෝරියල් ගොඩක් කරලා තියෙනවා. ඔයාට ඒ වීඩියෝ බලන්නත් පුළුවන්. ඒ වගේ අලුත් ටෙක්නොලොජි එකක්, අලුත් ස්කිල් එකක් මාස්ටර් කරන්න. මොකද ඔයා අවුරුද්දෙන් අවුරුද්ද හරි ඔයා අඩුම ගානේ අවුරුද්දෙන් අවුරුද්ද හරි ඔයා අලුත් ස්කිල් එකක් නිකම්ම මාස්ටර් කරනවා කියන්නේ ඒක සෑහෙන වටිනවා. එහෙනම් ඒකත් ඔයාගේ ලිස්ට් එකට ඔයා ඒක දාගන්න අලුත් ස්කිල් එකක් ඔයා ඉගෙන ගන්නවායි කියලා.
හරි ඊළඟ එක තමයි ඔයාටම කියලා පෝර්ට්ෆෝලියෝ එකක් හදාගන්න වෙබ්සයිට් එකක් විදිහට. වෙබ්සයිට් එකක් විදිහට ඔයාගේම එකක් තියෙනවා නම් ඒක සෑහෙන්න වටිනවා. මොකද ඒ වෙබ්සයිට් එක ඔයාට කාට හරි දෙන්න පුළුවන්. මෙන්න මගේ වෙබ්සයිට් එක. ඔයාට බලන්න පුළුවන් මම හරිය නිකන් ඔයාගේ CV එකක් වගේ. හරිද? ඔයාගේ නම, ගම හැමදේම තියෙනවා. ඔයා දන්න ටෙක්නොලොජි ඔයාගේ ටෙක් ස්ටැක් එක ටෙක්නොලොජි ස්ටැක් එක ඔයා දන්නවා හැම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක්ම ඔයා කරලා තියෙන ප්‍රොජෙක්ට්ස් ඒ වගේම ඔයා කොච්චර ක්ලයන්ට් බේස් එකක් ඔයාට ඉන්නවද ඒ අයගේ ෆීඩ්බැක්ස් අන්නේ හැමදේම තියපු එක සයිට් එකක් ඔයා හදාගන්න. ඒක අනිවාර්යයෙන් පෝර්ට්ෆෝලියෝ වෙබ්සයිට් එකක් විදියට ඔයා ඒක අප්ලෝඩ් කරලා ඔන්ලයින් තියාගන්න. ඒක සෑහෙන වටිනවා. ඒකත් ඔයාගේ ලිස්ට් එකකට දාගන්න. ඔයා මේ 2024 අනිවාර්යෙන් කරනවයි කියලා. මොකද ඒක ගොඩක් වටිනවා ඔයාව ලෙවල් අප් කරගන්න. ඔයාටම කියලා සයිට් එකක්, ඔයාට ඊමේල් ඇඩ්‍රස් එකක් කොහොමත් තියෙනවනේ. ඒ වගේම ඔයාට වෙබ්සයිට් එකකුත් තියෙනවා කියන්නේ ඒක මාර වටිනවා ඔයාට. හරිද? ඊළඟ එක තමයි ගොඩක්ම වටින දෙයක්. ඒ තමයි ෆ්‍රීලාන්සින් පටන් ගන්න. හරිද? ඔයාටම කියලා කොහොම Gmail account එකක් තියෙනවනේ. ඒතකොට අනිවාර්යයෙන්ම ඔයාට කිසි ප්‍රශ්නයක් නැතුව ෆ්‍රීලාන්සින් වලට ඔයාට sign up වෙන්න පුළුවන්. මොනවද හොඳ ෆ්‍රීලාන්සින් platforms? fiverr.com. Fiverr site එක සෑහෙන හොඳයි. ඊට පස්සේ upwork.com. අන්නේ site එකත් සෑහෙන හොඳයි. ඊළඟට freelancer.com. අන්නේ site එකත් ගොඩක් හොඳයි. ඊළඟට contra.com. ඊට පස්සේ තව තියෙනවා people per hour. ඔන්න ඔය සයිට් කීපය තියාගන්න. ඔය සයිට් පහක් මම ඕගොල්ලන්ට කිව්වා. ඔය සයිට් පහ සෑහෙන්න වටිනවා. මොකද ඕගොල්ලන්ට අමතර ඉන්කම් එකක් ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාට හොඳ කමියුනිටි එකක් බිල් කරගන්නත් පුළුවන්. අන්න ඒ නිසා ඔයා අනිවාර්යෙන් පටන් ගන්න ෆ්‍රීලාන්සින්. ඊළඟ එක තමයි ඔයා පුළුවන් තරම් බලන්න කමියුනිටි ඉවෙන්ට්ස් වලට කමියුනිටි ෆෝරම්ස් වල. ඒ කියන්නේ IT ෆීල්ඩ් එකේ ගොඩක් වෙලාවට හොස් කරනවා ඔන්ලයින් ඉවෙන්ට් විදිහටත් හොස් කරන වෙලාවල් තියෙනවා. එහෙම නැත්නම් ෆිසිකලි ඕගොල්ලෝ එතනට ගිහිල්ලා ඒ ඉවෙන්ට්ස් වලට පාටිසිපේට් කරන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට ෆ්‍රන්ට් එන්ඩ්, බෑක් එන්ඩ්, UI UX, QA ඔය ගොඩාක් IT ෆීල්ඩ් එකේ තියෙන අය, ඒ කියන්නේ එක්ස්පර්ට්ස්ලා ඒ වගේ කට්ටිය එකතු කරගෙන ලස්සන මීට්අප්ස් විදිහට ඕගනයිස් කරනවා. ඉතින් අන්න ඒ වගේ එකක් තිබ්බොත් නම් කවදාවත් අතහැර ගන්න එපා. ඒ වලට නම් අනිවාර්යයෙන්ම යන්න. හේතුව මං කියන්නද? හේතුව තමයි දැන් ඕගොල්ලෝ ගොඩක් අයිසොලේට් වෙනවානේ. ගොඩක් වෙලාවට කම්පියුටර් එක තියෙනවා. ඔයා එතන කෝඩ් කරගෙන යනවා. නමුත් ඔයාට ඔයා වගේ තවත් කෝඩ් කරන අයත් එක්ක ඔයාට කතා කරන අඩු වෙන්න පුළුවන්. නමුත් ඔය වගේ ඉවෙන්ට් එකකට ගියාම ඔයාට කතා කරන්න ගොඩාක් කට්ටිය හම්බ වෙනවා. එක්ස්පර්ට්ලා හම්බ වෙනවා. අන්න ඒ වලදී ඔයා ඒ අයත් එක්ක කතා කරන්න. ඔයාට ගොඩක් දේවල් ඉගෙන ගන්නත් පුළුවන්. ඔයාලා කතා කරනකොට කමියුනිකේට් කරද්දි තමයි ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. අන්න ඒක සෑහෙන වටිනවා ඔයාව level up කරගන්න. ඒකට තමයි ඒක අපි කරන්නේ. අනිත් එක තමයි Facebook එකේ තියෙනවා ගොඩක් pages. ඒ කියන්නේ ගත්තොත් developer forums තියෙනවා, UI UX forums තියෙනවා, QA ලට තව forums තියෙනවා. අන්න ඒ වගේ pages. ඒ කියන්නේ pages forums නෙමෙයි. pages තියෙනවා Facebook එකේ. ඉතින් අන්න ඒ වලට පුළුවන් නම් join වෙන්න. මොකද ඒකේ වටිනාකම තමයි ගොඩක් අය ඒ අයගේ ideas ගොඩක් ෂෙයා කරගන්නවා ඉන්න මෙම්බර්ස්ලාත් එක්ක. ඉතින් ඕගලන්ට පුළුවන් ඇක්ටිව්ලි කමෙන්ට් එකක් දාලා මෙන්න මෙහෙම තමයි මේක කරන්න ඕනේ. හරි මොකක්ද ඒ කියලා ඔයාට ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ අයගෙන් අහන්න පුළුවන්. කෙලිම එක්ස්පර්ට් කෙනෙක් ඒ වලට අනිවාර්යෙන් ආන්සර් එකක් දානවා. ඉතින් ඒක සෑහෙන වටිනවා. ඕගොල්ලන්ගේ කමියුනිකේෂන් එක හැමෝ අතරම බිල්ඩ් අප් කරගන්න. ඒකත් ගොඩක් වටිනවා ඔයාට. හරි. ඒක ඊළඟට වටින තවත් දෙයක් තියෙනවා. ඒ තමයි දැන් අපි හිතමු ඔයා ජොබ් එකක් කරන කෙනෙක් කියලා. ඔයා ජොබ් එකක් කරන කෙනෙක් නම් ඔයා මතක තියාගන්න ඕන ඊළඟ දේ තමයි ඕකේ ඉන්න සීනියර්ස්ලත් එක්ක හොඳට ෆිට් වෙන්න. හරිද? සීනියර්ස්ලා මම කියන්නේ ඔක්කොම අය නෙමෙයි. මම කියන්නේ ඔක්කොම අයත් ඔක්කොමත් එක්ක ෆිට් වෙන්න පුළුවන් නේද? සෑහෙන හොඳයි. මම කියන්නේ කීප දෙනෙක් එක්ක හරි සීනියර් කෙනෙක් අය කට්ටියක් එක්ක හොඳට ෆිට් වෙන්න. ඒ අය මොනවද කරන්නේ? ඒ අයගේ ටෙක්නිකල් ස්ටැක් එක මොනවද ඒගොල්ලෝ ඊළඟට ඉගෙන ගන්නේ? මොනවද ඔයගලන්ට ආපු ප්‍රශ්න මොනවද? ඒ වගේ දේවල් කතා කරගන්න අනිවාර්යයෙන්ම ඔයා හොඳට ෆිට් වෙන්න ඕනේ කාය එක්ක හරි. කවුරු එක හරිවා ෆිට් වෙන්න ඕනේ. අන්න ඒක මතක තියාගන්න මේ 2024 අලුත් අවුරුද්දේ ඔයා අන්න ඒකත් කරගන්න ඕනේ කියලා. ඔයා ෆිට් වෙන්න ඒ ඇත්ත කතා කරන්න මොනවද ඒගොල්ලෝ කරන්නේ? ඒ අයගේ දේවල් එන්න ඒ ඩිස්කෂන් එක සෑහෙන්න වටිනවා ඕගොල්ලන්ගේ growth එකට. ඒක හොඳට මතක තියාගන්න. ඔයා grow වෙන්න නම්
ඔයා තනියම ඉඳලා grow වෙන්න බෑ. ඔයාගෙන් එක්ස්ට්‍රා දෙයක් වෙන්න ඕනේ. අන්න එතකොට තමයි නිකම්ම ඔයාට grow වෙන්න පුළුවන්. හරිද? හරි. ඒක ඊළඟ එක. ඊළඟට ගොඩක් වටින දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාට පුළුවන් නම් ඉන්ටර්විව් කීපයකට යන්න. මම මේ කියන්නේ කරන්ට් ජොබ් එක දාලා ඊළඟ ජොබ් එක හොයාගෙන යනවා. ඒකක් ගැන නෙමෙයි මම මේ කියන්නේ. ඒක යනවන එක හරි. ඒක වෙනම කතාවක්. නමුත් ඉන්ටර්විව් වලට යන්න කියන්න හේතුවක් තියෙනවා. ඉන්ටර්විව් එකට ගියාම ඔයාට දැනගන්න පුළුවන් එක එක ඕගනයිසේෂන් වල තියෙන ස්ට්‍රක්චරේ මොනවද? මොනවද ඒගොල්ලෝ කරන්නේ? එතකොට ඔයාට තේරෙනවා ඔයා දැන් ඉන්න තැන කොතනමද? ඔයා දැන් ඉන්න තැන කොහොමද? ඔයා දේවල් ඉගෙන ගන්නවද? එහෙම නැත්නම් ඒ වලට වඩා මම තව මොන හරි දෙයක් ඉගෙන ගන්න ඕනද? අන්න ඒ වගේ දෙයක් පොඩි අයිඩියා එකක් ඔයාට ගන්න පුළුවන්. හරිද? අනිත් එක තමයි දැන් ඒ ඉන්ටර්විව් වලට ගියාම ඔයා දෙයක් ඇත්තටම හොඳයි නම් ඒ අය ඔයාට කැමති නම් ඔයා ඒක වෙනම කතාවක්. නමුත් මම මේ කියන්නේ ඔයා ඉන්න තැන ඔයාට බලා ගන්න පුළුවන් ඔයා ඉන්ටර්විව් එකට ගියොත්. මොකද ඔයා ඉන්ටර්විව් එකට ගියාම ඒ ඕගනයිසේෂන් එකේ පාවිච්චි කරන ටෙක්නිකල් ස්ටැක් එක මොනවද? ඒ අයගේ ප්‍රොසෙස් එක කොහොමද? කොයි විදිහටද ඒගොල්ලෝ ක්ලයන්ට් හැන්ඩල් කරන්නේ? කොයි විදිහටද ඒගොල්ලෝ වැඩ කරන්නේ? ප්‍රොසීඩියර් එක කොහොමද? අන්නේ දේවල් ඔයාට ඉගෙන ගන්න පුළුවන්. ඒක නිසා එකක් දෙකක් තුනක් එහෙම ගියාට කිසි ප්‍රශ්නයක් නැහැ ඉන්ටර්විව් වලට. ඒක සෑහෙන වටිනවා IT ෆීල්ඩ් එකේ උඩට එන්න නම්. මොකද අපි දැන් එක තැනක ජොබ් එක කරන්න පුළුවන්. නමුත් ඔයාට අයිඩියා එකක් නැහැනේ අනිත් කම්පැනිස් වල කොයි විදිහටද වැඩ කරන්න කියලා. ඉතින් ඒක දැනගන්න පුළුවන් ලේසිම විදිහ තමයි ඉන්ටර්විව් වලට ගිහිල්ලත් ඔයාට යම් කිසි අයිඩියාවක් ගන්න පුළුවන්. හරිද? ඉන්ටර්විව් වලදී ගියාම තවත් වාසියක් තමයි ඒකේ එක්කෙනෙක් දෙන්නෙක්ගේ නමක් හරි ඉගෙන අහගත්තොත් ඔයාට පොඩ්ඩක් අර LinkedIn එකේ මෙසේජ් එකක් එහෙම දාලා LinkedIn එකෙන් පොඩ්ඩක් කනෙක්ට් වෙලා ඔයාට පොඩ්ඩක් වැඩිපුර ඒ කියන්නේ කනෙක්ෂන් එකක් බිල්ඩ් අප් කරගන්න හරි පුළුවන් නේ. අන්න ඒ පැත්තෙන් හිතන්න. ඒ පැත්තෙන් හිතලා ඔයාට කරගන්න ඕනේ ඔයාව ග්‍රෝ කරගන්න. අන්න ඒක තමයි කරන්න ඕනේ. ඔයා උඩට එන්න ඕනේ. ඒක තමයි අපි කරන්න ඕනේ මේ අලුත් අවුරුද්දේ. හරි. ඊළඟට වටිනම දෙයක් මම ඕගොල්ලන්ට කියන්නයි යන්නේ. ඒ තමයි මේ කියපු ඔක්කොමට වඩා වටින දේ තමයි අපේ මොකද්ද? සෞඛ්‍යය. අපේ හෙල්ත් එක. පළවෙනිදා ඉඳන් හරි පුළුවන් නම් ජිම් එකක මෙම්බර්ෂිප් එකක් ගන්න. හරිද? ඒක අනිවාර්යෙන්ම කරන්න. ජිම් එක අපි දුරයි හරි මොනවා හරි නම් අඩුම ගානේ ළඟ ග්‍රවුන්ඩ් එකක් හරි වෝකින් පාත් එකක් හරි තියෙනවා නම් ඒකේ පැයක් හරි පැයකමාරක් හරි දුවන්න එහෙම නැත්නම් ඇවිදින්න මොනවා හරි එක්සර්සයිස් කරන්න ඕනේ. ඒක තමයි අනිවාර්යෙන් කරන්න ඕන දේ. මේක පටන් ගන්න ඕන දෙයක් අලුත් අවුරුද්දේ ඉඳන්. මොකද අපි හැමෝම කියනවනේ අලුත් අවුරුද්දින් හරි කරනවා කියලා. නැහැ. ඔයා ඒක කරන්නම ඕනේ. ඔයා කී ඉන්න එපා කවදාවත්ම ඒක කරන්න. පටන් ගන්න පළවෙනිදා ඉඳන් මේක. එහෙම නැත්නම් පළවෙනි සතියේ ඉඳන් හරි කමන්න. ඒක කරලා ඔයා ඒ එක්සර්සයිස් කරලා ආවහම ඒ ඇඟට එන ත්‍රිල් එක ඒක සෑහෙන වටිනවා. ඒක නිසා ජිම් එකකට අනිවාර්යයෙන්ම ජොයින් වෙන්න පුළුවන් නම් යාළුවෝ කට්ටියකුත් ඉන්නවා නම් එකතු කරගන්න කට්ටියව. මුල් ටිකේ ඔයාට කම්මැලි වෙන්න පුළුවන්. ඒක හිතන්න එපා. යාළුවෝ කට්ටියක් ඉන්නවා නම් ඔයාට කෙලිම යන්න පුළුවන්. නමුත් යාළුවෝ නෑ කියලාත් බය වෙන්න එපා. යන්න. ඒක අනිවාර්යයෙන්ම ඔයා පටන් ගන්න ඕන දෙයක්. ජිම් එකක මෙම්බර්ෂිප් එකක් ගන්න. ඔයා ජිම් එකට මෙම්බර්ෂිප් ගත්තා විතරක් නෙමෙයි ඔයා ජිම් එකට යන්නත් ඕනේ. කතා කරන්න කෝච් එක්ක දවස් කොහොමද අපේ ෂෙඩියුල් එක මේ ෆිට්නස් ෂෙඩියුල් එක කොහොමද හදාගන්නේ? ජර්නි එක කොයි විදිහටද යන්න ඕනේ? අන්න ඒවත් කතා කරගන්න. මොකද අපි IT ෆීල්ඩ් එකේ ඉඳගෙනමනේ අපේ වැඩේ තියෙන්නේ. අපි ඇවිදින්නෙත් නැහනේ. අපි ඔලුවක් හොලවන්නෙත් නැහනේ. අන්න ඒක නිසා හොඳට මතක තියාගන්න ඔයා ජිම් එකකට යන්න. මොකද අනිවාර්යෙන්ම අපේ ඇඟ මූව් වෙන්න ඕනේ. අපි ඇඟ චලනය කරන්න ඕනේ. පැයකමාරක්වත් ඒක කරන්න ඕනේ. හොඳයි. ඉතින් කරුණු කාරණා කීපයක්ම මම කතා කරා. ඉතින් මම හිතනවා මේ කරුණු කාරණා ටික ඔයාට අනිවාර්යයෙන්ම ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් මේ කරුණු ටික ඔයා අනිවාර්යයෙන්ම පටන් ගන්න ඕනේ. මතක ඇතුව අලුත් පොතක් අරගෙන ඒ පොත ඔයා 2024 කියලා ලියලා ඔයාගේ ප්ලෑන් එක පළවෙනි දවසේ ඉඳන්ම ඔයා කරන හැමදේම ලියන්න පටන් ගන්න. ඔයා ඒ පොත ඔයාගේ ඇහැට පේන තැනක තියාගන්න. මොකද ඒක නැති කරන්න යන්නත් එපා. ඒ පොත තියාගන්න අවුරුද්ද පුරාම ඔයාගේ දේවල් ඔයා ඒ පොතේ ලියන්න යන්නේ. හරිද? ඒක හොඳට මතක තියාගන්න. ඔයා 2024 සාර්ථක අවුරුද්දක් වෙනවා. අනිවාර්යෙන් මම මේ කියපු ටික ඔයා කරන්න පටන් ගත්තොත්. ඒක තමයි MCodes Frontend YouTube channel එකේ මගේ ප්‍රාර්ථනාව.
හරි එහෙනම් ලබන්නා වූ අලුත් අවුරුද්ද 2024 ඔයාලට සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා MCodes Frontend YouTube channel එකෙන් මම ඔයාලට විශ් කරනවා. හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ ඉඳන් අපි පටන් ගමු coding discussion අපි හැමදේම අපි කතා කරනවා HTML CSS JavaScript React Next.js අපි ගොඩක් දේවල් front end අපි කතා කරනවා. ඒ වගේම ගොඩක් දේවල් මගේ playlist description එකේ දාලා තියෙන්නේ. එහෙනම් අපි අලුත් අවුරුද්ද සුපිරියට පටන් ගමු. එහෙනම් හැමෝටම ජය වේවා. cheers අපි ගියා.